hello good morning. ඉතින් ඊයේ රෑ මම නැවතිලා හිටියේ මෙන්න මේ හොටෙල් එකේ. මේ හොටෙල් එකේ නම තමා පාලිත හෝම් ස්ටේ. ඔයගොල්ලන්ට මේක දඹුල්ලේ ඉඳන් පොඩ්ඩක් ඇතුළට එන්න ඕනේ සීගිරිය පාරේ. එතකොට ඔයගොල්ලන්ට මේ හොටෙල් එකට එන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ගෙස්ට් හවුස් එකට එන්න පුළුවන්. ඉතින් මේක ගෙස්ට් හවුස් එකක් කියනකට වඩා හොටෙල් එකක් කියන එක තමයි ගොඩක්ම හොඳ. මොකද ඒගොල්ලෝ පාලිත ස්ටේ හෝම් කියලා තරමක් ලෝ ලෙවල් නමක් දාලා තිබ්බට මේකේ ගොඩක් හොඳ ෆැසිලිටිස් තියෙනවා. ඉතින් අපි බලමු මොනවද මේ රූම් එකේ තියෙන්නේ කියලා. එනකොට මෙතන තියෙනවා දොර. අපි තව ටිකකින් එළියට යමු. බ්‍රෙක්ෆාස්ට් එක රෙඩි කරන ගමන් තියෙන්නේ. බ්‍රෙක්ෆාස්ට් එක ගන්නකොට මම ඔයගොල්ලන්ට එළියේ view එක පෙන්නන්න. එතන තමයි එන්ට්‍රන්ස් එක තියෙන්නේ. එතකොට මෙතන තියෙනවා වින්ඩෝ එකක්. රයිට් මෙන්න මේ විදිහට තමයි රූම් එක තියෙන්නේ. මෙතන තියෙනවා පොඩි එතකොට මම ගෙනාව බඩු ටික මෙතන තියෙනවා. තාම හරියට මේ ටික මට ක්ලීන් කරන්න බැරි වුණා. මේ තියෙන්නේ මං ගෙනාව ඇඳුම්, ටවල්ස්, මේ ටවල්ස් වගේ දේවල් ඔක්කොම මෙතනම තිබුණු දේවල්. එතකොට මෙතන තියෙනවා ප්ලග් පොයින්ට්ස්. මෙතන තියෙනවා ෆෑන් එකේ ස්විච් එක. මෙතනින් අපිට රූම් එකේ ලයිට්ස් ඔන් ඔෆ් කරන්න පුළුවන්. එතකොට මෙතන තියෙනවා බෙඩ් ලයිට් එක. ෆෝන්ස් ඒ දේවල් ටික. එතකොට මේක තමයි ඊයේ මම නිදාගත්ත බෙඩ් එක. මේක ඇවිල්ලා මට පොඩ්ඩක් වෙනස්ම එක්ස්පීරියන්ස් එකක්. මොකද මේ වගේ නෙට් එකක මම කවදාවත් නිදාගෙන නැහැ. ඉතින් මේක තමයි ෆස්ට් ටයිම් මේ වගේ නෙට් එකක් ඇතුලේ නිදාගත්තේ. ඉතින් මේ බෙඩ්ස් වගේ දේවල් ගොඩක් කම්ෆර්ටබල් විදිහට හදලා තියෙනවා. ස්ප්‍රින්ග් මැට්‍රස් එකක් තමයි තියෙන්නේ. මේ රූම් එකේ රේට්ස්, චාර්ජස් මම කොහෙන්ද බුක් කරේ? booking.com එකේ. booking.com එකේ link එක සහ චාර්ජස් මම මේ යටින් කොහෙන් හරි දාන්නම්. ඔයගොල්ලන්ටත් මේකට එන්න පුළුවන්. මොකද ගෙවන ගානට ගොඩක් හොඳ ෆැසිලිටිස් තියෙන තැනක්. ඉතින් ඔයගොල්ලෝ මේ යට දැන් ගාන දකින්න නැතිනේ. මට මේකට ගියපු $10 ගියේ. ඉතින් ඩොලර් රේට් එකත් එක්ක ඒගොල්ලෝ හරියටම කැල්කියුලේට් කරලා ගන්නවා. බ්‍රෙක්ෆාස්ට් එකක් තියෙනවා. ඊයේ රෑ මගෙන් ඇවිල්ලා ඇහුවා මොනවද බ්‍රෙක්ෆාස්ට් එකට ඕන කියලා. ඉතින් බ්‍රෙක්ෆාස්ට් එක ඒගොල්ලෝ රෙඩි කරන ගමන් තියෙන්නේ. අපි බ්‍රෙක්ෆාස්ට් එකේ තව ටිකකින් ගන්න යමු. එතකොට ඔයගොල්ලෝ දැක්ක දැන් මෙන්න මේ වගේ ලක්ෂරි කියන්නේ මේ දේවල් අලුතෙන්ම හදලා තියෙන මේගොල්ලෝ. මෙන්න මේ වගේ බෙඩ් එකක්, මෙන්න මේ වගේ රූම් එකක් ඒ ගානට ගන්නවා කියන එක සාමාන්‍යයෙන් ගොඩක් ලොකු chance එකක්. ඉතින් ඔයගොල්ලොත් එනවා නම් අනිවාර්යයෙන්ම මෙතෙන් එන්න. නම තමයි පාලිත හෝම් ස්ටේ. මේක දඹුල්ලේ ඉඳන් සීගිරියට යන පාරේ තමයි තියෙන්නේ. සීගිරිය ඉඳන් කිලෝමීටර් 2ක් දුරින් තියෙනවා. සීගිරිය ඉඳන් කිලෝමීටර් 2ක් දඹුල්ල පැත්තට එන්න තමයි මේක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් අනිවාර්යයෙන්ම එන්න. මෙතන ෆැමිලි එකකට දෙන්නෙක්ට විශේෂයෙන් කපල් එකකට නිදාස ඉන්න පුළුවන්. තනියම එන කෙනෙක්ටත් හොඳයි. දැන් අපි බලන්න යන්නේ වොෂ්රූම් එක. ඉතින් මේකෙත් ගොඩක් දේවල් කම්ෆර්ටබල් විදිහට හදලා තියෙනවා ලක්ෂරි විදිහට. මෙන්න මෙතන තිබුණා හොට් වෝටර් ෂවර් එකක්. මම මේකෙන් තමයි නෑවේ. එතකොට කෝල්ඩ් වෝටර්, හොට් වෝටර් දෙකම ගන්න පුළුවන්. එතකොට මේ විදිහට තියෙනවා. මෙන්න මෙතන තියෙනවා ග්ලාස් එක, සින්ක් එක. මේක normal කෝල්ඩ් වෝටර් එන්නේ. මෙතන හොට් වෝටර් එන්නේ නෑ. සෝප් එකක් තිබුණා. ටූත් පේස්ට් වගේ දේවල් නම් තිබුණේ නෑ. එතකොට ඩස්ට්බින්ස් තියෙනවා. මෙතන ෆුට් ඕපන් එකත් එක්ක ඩස්ට්බින් එකක් බලා ගන්න පුළුවන්. මේක තමයි රූම් එකේ view එක. හරි ඔන්නම එළියට යන ලෑස්ති වෙලා ඉන්නේ. අපි බ්‍රෙක්ෆාස්ට් එකේදී ආයෙත් හම්බෙමු. ඉතින් මම එළියට ආවා. වටේ view එක මාරම සංසුම්. වැඩි සද්ද බද්ද නැහැ. ඔයාලට පෙන්නන්න. මේ ඒරියා එකේම ලොකු පාඩු පැත්තක් තියෙන්නේ. ළඟ ළඟ ගෙවල් පොඩියට පේනවා මෙතන. මෙතන ගෙස්ට් හවුස් එකක් තියෙන වාහන දෙකක්ම දාලා තියෙනවා. මෙතන මේ රූම් එක තමයි මම හිටියේ. මෙතන රූම් එකක් තියෙනවා. බ්‍රෙක්ෆාස්ට් එක දැන් රෙඩි කරයි. අපි එළිය පැත්තේ ගිහලා.
හරි මම. Thank you. Kita pasang karena rela benar-benar. ඉලවන. හරි ඔන්න මම බ්‍රෙක්ෆාස්ට් එකට ඇවිල්ලා ඉන්නේ. බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන ආවා. අපිට තියෙනවා සම්බෝල, පරිප්පු, එක් කරි එකක් තියෙනවා, and ඉදියප්ප. ප්ලේට් එක වතුර. ඉතින් විශේෂම දේ තමයි මේ හැම දෙයක්ම ඔයගොල්ලෝ මේ දැන් දැකපු බ්‍රෙක්ෆාස්ට් එක. එතකොට මෙතන තියෙන රූම් එක මේ හැම දෙයක්ම මෙන්න මෙතන යටින් දාන ප්‍රයිස් එකට. එතන 1950කට තමයි මේගොල්ලෝ charge කරේ. ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවානේ මම ඇතුලේ රූම් ටුවර් එක පෙන්වනවා දැන් ඔයගොල්ලන්ට. බ්‍රෙක්ෆාස්ට් එක පෙන්වනවා. ඉතින් මේ ගානට දඹුල්ලෙන් සීගිරියේ මම booking.com එකේ බලපු අඩුම තැන තමයි මෙතන. ඉතින් ඔයගොල්ලෝ තේනවා නම් අනිවාර්යෙන් මෙන්න පාලිතා හෝම්ස්ටේ එකට description එකේ links තියෙනවා. ගොඩක්ම රෙකමන්ඩ් කරන්න පුළුවන් කෑමත් මාර්මනයි. පිරිසිදු විදියට පිළිවෙලට රසට හදලා තියෙනවා. හරි ඔන්න මෙතන මට කෑම අරගෙන ආවයි ඇවිල්ලා ඉන්නේ. අපි ආගෙම අහලා බලමු මේ ගැන විස්තර ටිකක්. අපේ හෝම් ස්ටේ එකේ නම Palitha Homestay. අපේ කාමර 6ක් තියෙනවා. 6 දේශීය සහ විදේශීය සංචාරකයන් දෙකවලටම නවතෙන් ගන්න පුළුවන්. ඒදී ට්‍රිපල් රූම්, ඩබල් රූම් සහ ෆැමිලි රූම් ඔයාලා ඔන්ලයින් අප සම්බන්ධ කරගෙන booking.com හරහා වෙන් කිරීම සිදු කරගන්න පුළුවන්. නැත්නම් මේ මම ලබා දෙන අංකය හරහා වෙන් කිරීම කරගන්න පුළුවන්. 071 0438 733. ඔන්න මම එළියට ඇවිල්ලා මේන් රෝඩ් එකේ ඉන්නේ. ඉස්සරහට යන්න තියෙනවා මෙන්න මේ පාරෙන් කිලෝමීටර් 2ක් සීගිරියට. ඒ වගේම මේ පාරේ අයින ගහලා තියෙනවා beware from elephants. වනාලි නිතර ගැවසෙන ප්‍රදේශයකි ප්‍රවේශම් වන. ඉතින් ඔන්න මේ පැත්තේ ඩ්‍රයිව් කරනකොට පයින් යනකොට සේෆ්ටි පිට යන්න. ඔන්නාලට මෙතන බලා ගන්න පුළුවන් පොඩි චෛත්‍යයක් තියෙනවා මෙන්න මෙතන. එතන දාලා තියෙනවා පුරාවිද්‍යා ආරක්ෂක ස්මාරකය කියලා. චෛත්‍යයේ නමක් නම් මෙතන දාලා නැහැ. ඔන්න ඉතින් මම දන්නම එන්ට්‍රන්ස් එකෙන් නැතුව ෆොරිනර්ස්ලාට තියෙන එන්ට්‍රන්ස් එකෙන් ඇතුළට ආවා. මෙතන මීටර් 500ක් දුරට යන්න තියෙනවා. ඉතින් මම දැන් ටික දුරක් ඇවිල්ලා තියෙන්නේ. මේ වටේටත් වනාලි සැරිසරනවා කියලා තියෙනවා. මෙතන දෙපැත්තෙන් බෝඩ් ගහලා තියෙනවා. ටිකට් කවුන්ටර්ස් තියෙන ඉස්සරහා. ඒකට යන්න කලින් මෙතන view එක මාර ලස්සනයි. එතනින් පොඩි දිය පාරක් ගලාගෙන යනවා. හරි ඔන්න මම ටිකට් එක ගත්තා. මෙන්න මෙතන තමයි ප්‍රවේශ පත්‍ර කවුලුව කියලා තියෙන්නේ. මේන් එන්ට්‍රන්ස් එකෙන් එනවා නම් මේ පැත්තේ ඉඳන් ආවම මේක හම්බ වෙනවා. එහෙම නැත්නම් ඔයා අරෙන් ආවොත් මේ පැත්තට ඇවිල්ලා මෙතනින් ටිකට් ගන්න ඕනේ. රුපියල් 100ක් වෙනවා ටිකට් එක. දේශීය වැඩිහිටි රුපියල් 100යි. එතකොට ළමයෙක්ට ගන්නවා නම් රුපියල් 50යි ටිකට් එක. ෆොරන කෙනෙක්ට ඊට වැඩි. ඔන්න මම එන්ට්‍රන්ස් එකෙන් ඇතුළට ආවා.
මෙන්න මේ මුදුනටම යනකම් අපිට යන්න පුළුවන්. ඉතින් මේක GoPro එකට පේනවට වඩා ගොඩක් ලොකුයි. මෙතන ඇත්තටම දකිද්දි කැම් එකට පොඩියට පේන්නේ. ඔන්න මම සීගිරියට නගින්න තියෙන පඩි වලින් භාගයක් විතර දුර ඇවිල්ලා තියෙන්නේ. මෙතනින් තවත් උඩට යන්න තියෙනවා. ඔන්න මම සීගිරිය උඩටම ඇවිල්ලා ඉන්නේ. මේ පැත්තෙන් පේනවා අපි ඊයේ ගියපු පිදුරංගල. මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේන්නේ මම ඊයේ මුදුනටම ගියපු පිදුරංගල. මෙන්න මේ ඈතට යනකම් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ තද කැලෑවක්. සමහර තැන්වල මැදින් කුඹුරුත් බලා ගන්න පුළුවන්. අද මිනිස්සු ගොඩක් ඇවිල්ලා ඉන්නවා. මෙන්න මේ පහළ ෆොරිනර්ස්ලා සෙට් එකක්ම ඉන්නවා. ලෝකල්ස්ලා සෙට් එකක් මෙතන ඉන්නවා. මෙන්න මේ පොණ්ඩ එකේ තමයි මම බහැලා හිටියේ දැන්. ඒ වතුර මාරම සීතලයි. අදටත් හොයාගන්න බෑ කියලා කියන්නේ මේකට කොහොමද වතුර පිරෙන්නේ කියන එක. මේක වැස්සට පිරෙන එකක් නෙමෙයි. තද ඉඩෝර කාලයටත් මේ පොණ්ඩ එකේ වතුර තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන පහළ තියෙනවා වැවක්. රයිට් ඔන්න මම සීගිරි ගලෙන් බැහැලා ආපහු මේන් රෝඩ් එකට ආවා. මෙන්න මේ ඉස්සරහින් මට පේනවා. මෙන්න මේ සීගිරි ගල උඩට තමයි අපි ගියේ මුදුනටම. මේ මේන් රෝඩ් එකෙන් තමයි බස් එන්නේ. මෙන්න මේ පැත්තේ ඉඳන්. ඉතින් දැන් මම බස් එකක් ආව ගමන් බස් එක නැගලා දඹුල්ල ටවුන් එකට යනවා. දඹුල්ල ටවුන් එකෙන් ගෙදර යන බස් එකක් අල්ලගෙන හැමම ගෙදර යනවා හවස් වෙන්න කලින්. ඉතින් thank you මගේ day 2 day 1 මගේ vlog 3 එකේ part දෙකම බැලුවාට. ඉතින් ඔයාලට පුළුවන් පහලින් මාව subscribe කරන්න සතාගේ diary. ඒ වගේම තමයි මගේ photos videos තියෙනවා Instagram එකේ. ඒකත් follow කරන්න link description එකෙන් දාලා තියෙනවා. ඉතින් touch එකේ ඉන්න තවත් ඉස්සරහට ගොඩක් අලුත් දේවල් ඔයගොල්ලන්ටත් මම අරගෙන එනවා. මම experience කරන දේවල්. ඉතින් අපි ආයෙමත් හම්බෙමු. See you guys. Bye. අපේ ජීවිතත් හරියට චාරිකාවක් වගේ. අපි දේවල් ලබා ගන්නවා, දේවල් ලබා ගන්න සටන් කරනවා, ඒ දේවල් විඳිනවා. හැබැයි මොන දේ කළත් අපිට අන්තිමට ඉතුරු වෙන්නේ ලස්සන අවලස්සන මතකයන් ටිකක් විතරයි.